හරි අද අපි හදන්න යන්නේ ලේසියෙන් පහසුවෙන් ඉක්මනින් පැයක් ඇතුළත වගේ හදා ගන්න පුළුවන් ආප්ප. ඒකට අපිට අවශ්‍ය කරන හාල් මම මෙතන හාල් අරන් තිනවා ග්‍රෑම් 300ක්. ඊස් මම ග්‍රෑම් 3ක් ගන්නවා. ගෝල්ඩ් බාරි 3-4ක්. පොල් කිරි හොඳ උකු පොල් කිරි මම ගන්නවා මෙෂරින් කප් එකකින් 1යි මාරක්. බිත්තරයක් ලුණු ස්වල්පයක්. මේ ඔක්කොම ටික දාන්න. මම මේ පැයක් පොඟවලා ගත්ත කැකුළු හාල් තමයි තියෙන්නේ. හරි මම මේ එකතු කළා. ලුණු ස්වල්පයක්. ඔයගොල්ලන්ගේ හදමානෝ ලුණු දාගන්න. Nah, අපි දැන් කිරි ටික එකතු කරමු. කිරි දැන් මම මෙතන කිරි කෝප්පයක් දානවා. මෙෂරින් කප් එකෙන් එකක්. හරි මම එකෙන් තව භාගයක් දානවා. මාරයි අපි බිත්තරේ කඩාගෙන දාමු. මම මේ ඔක්කොම බ්ලෙන්ඩ් එකට දාන්න තමයි යන්නේ. මේ තියෙන්නේ දැන් මම බ්ලෙන්ඩ් කරගත්ත අපේ ආප්ප මිශ්‍රණය. මම මේ ආප්ප මිශ්‍රණය දැන් පැයක් විනාඩි 45 පැයක් විතර හොඳට පිපෙන්න තියෙනවා. කියලා ගත්ත මගේ ආප්ප මිශ්‍රණය උගලන්ට පේනනේ දලස්සන්ට බිබුණු දාලා තියෙනවා. ඒ කියන්නේ හොඳට පිපිලා තියෙන්නේ. දැන් අපි යමු ආප්ප හදන්න. මම මේ තාච්චිය ඉවර මද රස්නෙන් තියාගන්න. තාච්චිය හොඳට රත් වෙන්න ඕනේ. හරි දැන් ආප්ප මිශ්‍රණය දාන්නයි යන්නේ. නේ අපේ ආප්පේ ලස්සනට ගැලවිලා තියෙනවා. අපි දැන් බිත්තර ආප්ප දාන්න යන්නේ. මම මෙතන බිත්තර දෙකකට ලුණු, ගම්බිරි සහ ආප්ප මිශ්‍රණයෙන් ටිකක් දාලා තියෙනවා. ඒක මම මේ ආප්පෙට දාලා අප චාච්චි ඇතුළට දාලා චුට්ටක් මෙහෙම කරකවනවා. කරකවලා මේක චුට්ටක් තැම්බෙන්න අපි වහලා තියෙනවා. මගේ බිත්තර ආප්පේ. මේ තියෙන්නේ අපි හදපු ආප්ප. මම ඒකට ලුණු මිරිසකුත් හැදුවා. ඔයගොල්ලන්ට ඉහට ලේසියට ඉක්මනට ආප්ප පිරිසිදුව කන්න පුළුවන්.